සුබ දවසක් හැම දිනාටම Ganu Jay YouTube channel එකට ඔයාලා වදත් සුපුරුදු විදියට සාදරයෙන් පිළිගන්නවා. ඔයාගෙත් අදහසක් තියෙනවා නම් බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයා පදිංචි වෙලා ඉන්න නිවස වෙන්න පුළුවන්. ඔයාගේ ගොඩනැගිල්ල වෙන්න පුළුවන්. වෙනසක් කරන්න. ඒ කියන්නේ කුඩා කරනවා වෙන්න පුළුවන්, විශාල කරනවා වෙන්න පුළුවන්, කොටසක් එකතු කරනවා වෙන්න පුළුවන්, කඩලා වෙනස් කිරීමක් සිද්ධ කරනවා වෙන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයේ ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඔයා එහෙම ලෑස්ති වෙලා ඉන්නවා නම් අද මම කරන වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඉවර වෙනකම් බලන්න. මොකද ඔයාට ඒ වගේ අවස්ථාවකට අවශ්‍ය වැදගත් දේවල් ගොඩක් අද මම ඔයාලට අරගෙන ආවා. ඉස්සෙල්ලම බලන්න ඔයා බලාපොරොත්තු වෙන වෙනස් කිරීම සිද්ධ කරනකොට නිවසේ හෝ ගොඩනැගිල්ලේ view එකට මොකද වෙන්නේ කියලා. ඒ කියන්නේ ඩිසයින් එක. ඩිසයින් එක අනිවාර්යයෙන්ම වෙනස් වෙනවා. ඔයා කෑලි එකතු කරනකොට එහෙමත් නැත්නම් කඩලා පොඩි කරනකොට ඩිසයින් එකේ ලොකු වෙනස් වීමක් සිද්ධ වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මුලින්ම ඒ ගැන කන්සිඩර් කරන්න. ඒ කියන්නේ drawing එක finalize කරන්න කලින් දෙතුන් වතාවක් review කරන්න ඒ ඩිසයින් එක ඔයාට ගැලපෙනවද, ලස්සනද කොහොමද කියලා. අපි හිතමු ඔයාගේ වෙනස් කිරීම තනි තට්ටුවට තිබිච්ච ගෙයක් මහල් දෙකකට හදන්න සැලසුම් කර ගැනීමක් කියලා. එහෙම වුණත් ඔයාගේ බිත්ති හොඳ තත්වෙන් තියෙනවා නම් ඒවා කඩලා අයින් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මහල් දෙකකට ගියාට ඔය බිත්ති වලට උඩ තට්ටුවේ බර එන්නේ නැහැ. ඒකට හේතුව තමයි ස්ට්‍රක්චර් එකේ බර ගන්න එහෙමත් නැත්නම් ලෝඩ් එක ගන්න කොලම් කණු වලට හැකියාව තියෙන නිසා. අපි හිතමු මේ වගේ වෙනස් කිරීමකදී ඔයාගේ නිවසේ බිත්ති තව වසර ගණනාවක් භාවිතා කරන්න සුදුසු තත්වෙන් තියෙනවා කියලා. ඒ බිත්ති පුපුරලා තිබුණොත්, ක්‍රැක් වෙලා තිබුණොත් ඒවා රිපෙයාර් කරන්න පුළුවන්. හැබැයි පරිස්සමෙන් බලන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි මේ බිත්ති පුපුරලා තියෙන හේතුව. සමහර විට ෆවුන්ඩේෂන් එකේ ෆේලියර් එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් සෙටල්මන්ට් එකක් කියලා කියනවා. ඔන්න ඔය වගේ දෙයක් වෙන්න පුළුවන්. ඔය සෙටල්මන්ට් ගැන මගේ කලින් එපිසෝඩ් එකක මම පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. තාමත් ඔය ආයේ වීඩියෝ එක බැලුවේ නැත්නම් පල්ලෙහාම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දානවා. ගිහින් ඒ වීඩියෝ එකත් බලලා ඉන්න. ඔන්න ඔය ආකාරයේ සෙටල්මන්ට් එකක් නිසා වෙච්ච ක්‍රැක් එකක් නම් ඔයා අනිවාර්යයෙන්ම ඒ බිත්තිය අයින් කරලා ඒවට ට්‍රීට්මන්ට් කරලා අලුතෙන්ම බිත්ති නගන එක තමයි වඩාත්ම සුදුසු. ඊළඟට බලන්න ඕනේ වැදගත්ම කාරණාව තමයි lighting and ventilation කියන කොටස. ඒ කියන්නේ අපි අලුතෙන් ගයක් හදනකොට වුණත් අපි හැමතිස්සෙම කල්පනාකාරී වෙනවා පිරිසිදු වාතාශ්‍රයකට ලැබෙන විදිය, හිරු එළියකට ලැබෙන විදිය, ඔන්න ඔය දේවල් ගැන. ඔයාගේ renovation එකේදීත්, ඒ කියන්නේ වෙනස් කිරීමේදීත් අනිවාර්යයෙන්ම ඒ දේවල් ගැන සැලකිලිමත් විය යුතුයි. ඊළඟට බලන්න ඕනේ වැදගත්ම කාරණාව තමයි නිවසේ හෝ ගොඩනැගිල්ලේ වෙනස් වීමත් එක්ක වාස්තු වලට බලපාන ආකාරය පිළිබඳව. ඔයාගේ නිවසේ වාස්තු පරීක්ෂාව මෙන්න මේ ආකාරයට කරගන්න පුළුවන් නම් වඩාත්ම යෝග්‍යයි. ඒ තමයි ඔයාගේ නිවාස සැලසුම් ශිල්පියා විසින් ස්කෙච් එකක් ඇඳලා ඔයා එක්ක ෆයිනලයිස් කරගත්තට පස්සේ, ඒ කියන්නේ ඩ්‍රෝවින් එකක් මුලින්ම ඇඳලා ඔයාට දීලා ඒක හොඳද නරකද කියලා බලලා ඔයාගේ අදහස් වලටයි එතුමාගේ අදහස් වලටයි ගලපලා එක් තීරණයකට එනවනේ. ඔන්න ඔය තීරණයකට ආවට පස්සේ මෙන්න මේ නිර්මාණය තමයි මම ගොඩනගන්නේ කියලා ඔන්න ඕකේ කොපියක් අරගෙන ඔයාගේ පවුලේ වාස්තු විද්‍යාඥයා එහෙමත් නැත්නම් ජ්‍යොතිර්වේදියා මුණ ගැහිලා ඔයාගේ ප්ලෑන් එක ඔහු ලවා පරීක්ෂා කරවා ගන්න. මම එහෙම යෝජනා කරන්න හේතුව තමයි වාස්තු විද්‍යාව කියන්නේ ඉතා පුළුල් විෂයක්. ඒ වගේම ජ්‍යොතිර්වේදියෙක් හෝ වාස්තු විද්‍යාඥයෙක් හරියටම දන්නවා ඒ දේ කරන්නේ, ඒ කටයුත්ත කරන්නේ කොහොමද කියලා. අනිත් කාරණාව තමයි පවුලේ ජ්‍යොතිර්වේදියා සමග ඔබ කාලයක් ගනුදෙනු කරලා තියෙනවා. ඒ කියන්නේ ඔබේ අදහස සහ ඔහුගේ අදහස් බොහෝ දුරට එක හා සමානයි. ඒ කියන්නේ ඔබ ඔහු ගැනත් හොඳට දන්නවා, ඔහු ඔබ ගැනත් හොඳට දන්නවා. එන්නේ ඒ නිසා තමයි මම කිව්වේ පවුලේ ජ්‍යොතිර්වේදියා හෝ වාස්තු විද්‍යාඥයා මුණ ගැහිලා ඒ කටයුත්ත සිද්ධ කරගන්න කියලා. ඊට පස්සේ අදහස් වලට අනුව ඔයාගේ ඩ්‍රෝවින් එක අවසන් කරලා ඔයාගේ අතට බාර දෙයි. Alteration and renovation කියන කැටගරි එක යටතේ ඔයා අලුතෙන් අඳපු plan එක, එහෙමත් නැත්නම් drawing එක කලින් approve වෙලා තියෙන original drawing එකත් එක්ක attach කරලා submit කරාම ඔය කැටගරි යටතේ ඔයාට අලුත් drawing එකට approval එක ගන්න පුළුවන්. ඒ සම්බන්ධව ඔයාගේ ආකිටෙක්ට් ගෙන් හරි ඩ්‍රාෆ්ට්මන් ගෙන් හරි අහලා වැඩි විස්තර ඔයාට දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔය ආකාරයේ වෙනස් කිරීමක් සිද්ධ කරන්න යනකොට ඔයා බලන්න ඕනේ තවත් වැදගත් කාරණාවක් තමයි ඔයාගේ කලින් නිවසේ එහෙමත් නැත්නම් ගොඩනැගිල්ලේ දාලා තියෙන බටර් ලයින්. ඒ කියන්නේ වේස්ට් වෝටර් වෙන්න පුළුවන්, ස්වරේජ් ලයින්ස් වෙන්න පුළුවන්, වෝටර් සප්ලයි ලයින්ස් වෙන්න පුළුවන්. ඔන්න ඔය බටර් දාපු ඒවාට ඩැමේජ් වෙන්නේ නැති වෙන්න. එහෙමත් නැත්නම් හදිසි මේන්ටනන්ස්, ඒ කියන්නේ මොනවා හරි රිපෙයාර් එකදී ඒ කටයුතු කරන්න පහසු වෙන විදිහට ඔයාගේ අලුත් ඉදිකිරීම කරන්න වග බලා ගන්න ඕනේ.
ඒ වගේම තමයි waste water pit එකක්, sewage tank එකක්, ඒ කියන්නේ septic tank එකක් වගේ දෙයක් ඔයාගේ අලුත් ඉදිකිරීම ඇතුළට, ඒ කියන්නේ නිවස හෝ ගොඩනැගිල්ල තුලට ඩිසයින් වෙනවා නම් ඒක එච්චර හොඳ කටයුත්තක් නෙමෙයි. සාමාන්‍යයෙන් නිවසෙන් බැහැර වෙන දේවල්, ශරීරයෙන් පිටවන දේවල් අපවිත්‍ර අපද්‍රව්‍ය විදිහට තමයි සැලකෙන්නේ. ඔන්න ඔය අපද්‍රව්‍ය නිවස තුලම කොටසක එක්රැස්වීම එච්චර හොඳ දෙයක් නෙමෙයි. එච්චර සුබ කටයුත්තක් නෙමෙයි. ඒ විතරක් නෙමෙයි. ඔය storage pit එකක එහෙමත් නැත්නම් waste water pit එකක repair එකක් ආවොත්, maintenance කරන්න ඕනේ වුණොත්, ඒ වගේ අවස්ථාවක නිවස තුල එහෙමත් නැත්නම් නිවස සීමාව තුල ඕක ඇතුලේ තිබුණොත් විශාල ගැටලුවකට මුහුණ පාන්න සිද්ධ වෙනවා. අනිත් කාරණාව තමයි ඔය අපද්‍රව්‍ය එකතු වෙන ටැංකි වල ශරීරයට අහිතකර වායුන්, ගෑස් නිපද වෙනවා. ඔන්න ඔය වගේ අහිතකර වායුන් නිපද වුණොත් නිවස තුල නොදැනුවත්වම ඒවා එකතු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ renovation එකේදී කඩා ඉවත් කරද්දී පරිස්සම් වෙන්න. ඒකට හේතුව තමයි ගොඩක් වෙලාවට කොන්ක්‍රීට් එකක් වගේ කඩනකොට ඔය සේවකයින් ලොකු බ්‍රේකර්ස් පාවිච්චි කරනවා. ඒ බ්‍රේකර් එකකින් කඩනකොට ලොකු ඒරියා එකක් වයිබ්‍රේට් වෙනවා. ඒ කියන්නේ ඒ කඩන තැනට අමතරව ලොකු ප්‍රදේශයකට ඒක එෆෙක්ට් වෙනවා, බලපානවා. ඒ නිසා ඔයා කඩා ඉවත් කරන්න හදන කොටස ඔයා ඉතුරු කරගන්න හදන කොටසකට සම්බන්ධයි නම්, ඒ කියන්නේ අපි හිතමු ඔයා එක කොටසක බිත්තියක්, වහලයක්, ඒ වගේ කොටසක් ඉතුරු කරගන්න ලෑස්ති කරගත්තා කියලා. ඔන්න ඔය ඉතුරු කරගන්න කොටසට ඔයා කඩලා ඉවත් කරන කොටස එකිනෙකට සම්බන්ධ වෙච්ච තැනක් නම් අර ලොකු බ්‍රේකර්ස් වලින් ගහනකොට ඒකේ ভাইබ්‍රේෂන් එකට හොඳට තියෙන බිත්ති, වහල පුපුරන්න පුළුවන්. ඒ වගේ බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ තැන්වලට සේවකයන් යොදවනවා නම්, machines allocate කරනවා නම් ඒ ගැන experience තියෙන, අත්දැකීම් තියෙන කෙනෙක්ගෙන් අහලා ඒ කටයුත්ත කරන්න වග බලා ගන්න. ඔයාගේ නිවසේ හරි ගොඩනැගිල්ලේ හරි ඔය ආකාරයක වෙනස් කිරීම සිද්ධ කරනකොට ඔයාගේ භූමියේ ඉඩමේ වෙනස්කම් සිද්ධ වෙනවා. ඒ කියන්නේ වැහි වතුර ගලන් ගිහිපු මාර්ග වැහෙන්න පුළුවන්, બ્લોක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි levels වෙනස් වුණොත් පස සෝදාගෙන යන්න පුළුවන්. කොන්ක්‍රීට් කරලා තිබුණොත් ඒ වැහි වතුර අනවශ්‍ය විදිහට එකතු වෙලා බැහැලා යන්න තැනක් නැති වෙන්න පුළුවන්. ඔන්න ඔය කාරණා ගැනත් ඔයා අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. සාමාන්‍ය ඉදිකිරීමකදී වගේම, ඒ කියන්නේ හිස් ඉඩමක අත්තිවාරමේ ඉඳන් වහලය දක්වා වූ සම්පූර්ණ ඉදිකිරීමකදී වගේම ඔය වගේ renovation එකකදීත් ඔයාට contractors ලාගෙන් quotations ගන්න පුළුවන්. ඒ කියන්නේ estimates අරගෙන බලන්න පුළුවන් මෙයාගේ රේට් එක කීයද, මෙයාගේ කීයද, ඔහොම කීකේ ඔයාට compare කරන්න පුළුවන් construction එක බාර දෙන්න කලින්. එහෙම නැත්නම් ඔයා පුංචි කොන්ත්‍රාත්කරුවෙකු තෝරගන්නවා නම් ඔය demolition, ඒ කියන්නේ කඩලා ඉවත් කරන කොටසට වෙනම අගයක් දාලා සම්පූර්ණ වැඩේ නිම වෙන්න යන වියදම ඔහුලවා ගණන් බලා ගන්නත් පුළුවන්. එතකොට ඔයා දන්නවා ඔය demolition කඩලා ඉවත් කරන කොටසට ඔයාට කීයක් වැය වෙනවද? අලුතෙන් කරන ඉදිකිරීමට කීයක් වැය වෙනවද? ඔන්න ඔය ආකාරයට ඔයා තෝරගන්නා කොන්ත්‍රාත්කරුගෙන් හෝ කොන්ත්‍රාත් ආයතනයෙන් පැහැදිලිව අහලා දැනගන්න මෙන්න මේ කොටස් වලට ඔයාට කීයක් වැය වෙනවද කියලා. මෙන්න මේ ආකාරයට ඔයාගේ නිවසේ හරි ගොඩනැගිල්ලේ හරි වෙනස් කිරීමක්, renovation එකක් සිද්ධ කරනවා නම් අද මම ඔයාලට අරගෙන ආපු කියපු පැහැදිලි කරපු කාරණා ගොඩක් වටිනවා. ඒකට හේතුව තමයි ඔයාට යන අනවශ්‍ය වියදම් කපා හැරලා ලස්සන නිර්මාණයක් ඔයාගේ ඉදිකිරීම හරියටම කරගන්න ඔයාට හැකියාව ලැබෙනවා. එහෙමනම් සුපුරුදු විදිහට අලුත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ එපිසෝඩ් එකෙන් මම ඔයාලව හම්බෙන්නෙන් නම් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාටෙන් තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඒ එක්කම එහා පැත්තෙන් තියෙනවා bell icon එක. ඔන්න ඔය bell icon එක click කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඒකට හේතුව තමයි එහෙම click කරලා තියාගත්තොත් විතරයි ඔයාට මගේ වීඩියෝස් දාපු සැනින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් අලුත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් අපි හම්බ වෙමු.